එයාගේ ගැජට් එක ඇද වෙලා කියලා අවුලෙන්ද ඉන්නේ. නිතර නිතර ස්වංගින්දනය කරාම එහෙම නැත්නම් අස්වාභාවික ලෙස ස්වංගින්දනය කරාම වැඩි ප්‍රෙෂර් එකක් දාලා මෙහෙම කරාම මේක ඉදිරි අනාගතයේදී ශිෂ්‍යය ඇද වෙන්න බලපානවා. මෙහෙම ඇද වෙලා තියෙනවා නම් ඒකට ඔපරේෂන් කරන්න නැතුව ඔයාටම කරගන්න පුළුවන් ට්‍රීට්මන්ට් තියෙනවා. ශිෂ්‍යය ඇදවීමකට ලක් වුණොත් මේක ඔයාගේ ලිංගික ජීවිතයට කොයි ආකාරයෙන්ද බලපාන්නේ කියලා අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එකේ. මම ડોක්ටර් නාමල් විසින්. මේ අපේ YouTube channel එක. හැමදාම ඔයාලට වැදගත් සෞඛ්‍ය මාතෘකාවක් කරන් අපි හැම සෙනසුරාදාම ඔයාලව හමු වෙනවා මේ ආකාරයෙන්. ඉතින් ප්‍රථම වතාවට නම් අපි YouTube channel එක බලන්නේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා මේ වීඩියෝ එක බලන්නයි කියලා ඉතාමත් ආදරෙන් ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. කවුරු කොහොම කිව්වත් අපේ social media platforms හැම එකක්ම හරහා අපි ඉදිරිපත් වෙලා ඉන්නවා ඔයාලගේ ගැටළු වලට නිවැරදි පිළිතුරු ලබා දෙන්න. දවසකට මැසේජ් කරන ප්‍රමාණය, ඒ වගේම එන කෝල්ස් ප්‍රමාණයක බලනකොට අපි දන්නවා පෞද්ගලිකවම කොච්චර අපෙන් මේ අයට සේවාවක් අපි හරහා සිද්ධ වෙනවද කියලා. මේ ශිෂ්‍ය සම්බන්ධව ගොඩක් දෙනෙක් අපෙන් අහලා තිබුණා, ડોක්ටර් මේක ඇද වෙලා තියෙන්නේ, මේක හරියටම ඇන්ගල් එක මැනගන්නේ කොහොමද? එහෙම නැත්නම් මේක ඇද වේගෙන ගියොත් ඒක මගේ ලිංගික ජීවිතයට කොයි ආකාරයෙන්ද බලපාන්නේ මට කියලා දෙන්නයි කියලා. සාමාන්‍යයෙන් අපේ පිරිමියගේ පොඩි ඇදයක් පෙන්නුම් කරනවා. සමහර අයගේ මේ ශිෂ්‍යය කෙලින්ම පිටියත් නමුත් ඇතැම් විට මේක ඉහළට, ඒ වගේම යටට, ඒ වගේම දකුණට සහ වම් පැත්තට මේකේ නැමීමක් පෙන්වීම කිරීම සාමාන්‍ය දෙයක්. මේ සාමාන්‍ය නැමීම කොච්චර ඇන්ගල් එකකින් තියෙනවද කියලා බැලුවොත් ඇත්තටම මේක less than 30, ඒ කියන්නේ අංශක 30කට අඩුවෙන් පිටලා තියෙනවා නම් මේක සාමාන්‍යයි කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම මේ ඇන්ගල් එක 30යි 60යි අතර නම් ඔන්න ඔයාගේ ශිෂ්‍යනේ පොඩ පොඩ වැඩිපුර ඇද වෙන්න පටන් ගන්න තියෙන නිසා මේ වීඩියෝ එකේ අන්තිමේට කියන දේවල් ටික ඔයා කරොත් අනිවාර්යයෙන්ම ඔයාට මේක හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ලිංගික ජීවිතය ලස්සන කර ගන්නට පුළුවන්. නමුත් මේක ඇන්ගල් එක 60කට වඩා වැඩිපුර කිල්ල නම් ඔයාට කුමනෝ ආකාරයේ සර්ජිකල් ප්‍රොසීඩිය එහෙම නැත්නම් ඔපරේෂන් එකක් මාර්ගයෙන් තමයි විශේෂයෙන්ම මේක හරියාකාරව හදා ගන්න සිද්ධ වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඉවරකම් බැලුවොත් මම ඔයාලට කියලා දෙනවා ෆෝන් ඇප් එකක් මාර්ගයෙන් කොහොමද ඔයාගේ ශිෂ්‍යනේ කර්වේච් එක බලාගන්නේ කියලා. එහෙම නැත්නම් ඔයාට සරලව කවබෝඩ් පෙට්ටියක තියෙන කෝණමානයක් භාවිතා කරලත් ඔයාට පුළුවන් මේ පිරිමියගේ ඇන්ගල් එක මැනගෙන ඒක සාමාන්‍යද අසාමාන්‍යද වෛද්‍යවරයෙක්ගේ යොමු විය යුතුද කියලා ඔයාටම හොයාගන්න. මේ ශිෂ්‍යය නැමීම, මේ බෙන්වීම අපි පෙරෝනිස් ඩිසීස් ලෙස නම් කරනු ලබනවා. මෙහිදී විශේෂයෙන්ම එක ස්ථානකින් ඔබගේ ශිෂ්‍යය පොඩි ඉන්ඩෙන්ටේෂන් එක නැමීමකට ලක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දැකලා තියෙන මේ අවග්ලාස් එක, මේ අවග්ලාස් එක ආකාරයෙන් ශිෂ්‍යය දෙපැත්තෙන්ම මේක නැමීමකට ලක් වෙන්න පුළුවන්. ශිෂ්‍යය කෙටිවීමකට ලක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ශිෂ්‍යය ප්‍රාණවත් වෙන අවස්ථාවේදී ඔයාට අධික වේදනාවක් දැනෙන්නට පුළුවන්. ඉතින් මේ විදිහට ශිෂ්‍යය මහත් අඩු වෙන එක, ශිෂ්‍යය කෙටි වෙන එක, ඒ වගේම ප්‍රාණවත් වෙද්දී වේදනාවන එක, මේ වගේ රෝග ලක්ෂණ පෙන්නුම් කරනවා මේ පිරෝනිස් ඩිසීස් තියෙන අයට. ඉතින් මේක ඇති වෙන්න හේතු මොනවාද? මේක ඇති වෙන්න බලපාන කාරණා මොනවාද? මේදී අපි විශේෂයෙන් සඳහන් කළ යුතුයි ඔබ ලිංගික අප්‍රාණිකත්වය තියෙන පුද්ගලයෙක් නම් මේ අප්‍රාණිකත්වයත් එක්ක ඔබ යෝනි සංසර්ගයට හරි බුද සංසර්ගයට හරි මුඛ සංසර්ගයට හරි යෙදෙනවා නම් ඒ වගේම ඔබ ස්වංවිදිනේ කරන මේ අප්‍රාණිකත්වයත් එක්ක මේදී ඔබ යොදන දැඩි ප්‍රෙෂර් එක නිසා පොඩි පොඩි මයික්‍රෝ ට්‍රෝමා අපි කියනවා සුළු ආකාර නැති වෙන මේ ඩැමේජස් බලපාන්න පුළුවන් දීර්ඝ කාලිනව මේ ෆයිබ්‍රස් ටිෂු ෆෝම් වල ස්කා එකක් හැදෙන්නට. ඉතින් මේ ස්කා එක දිගින් දිගටම තිබීම තුළ ඒ ශිෂ්‍යනේ ඒ ස්ථානේ නැමීමකට ලක් වෙන්න පුළුවන්. ඒ නිසා අප්‍රාණිකත්වයක් තියෙන එකට හරියාකාරව ප්‍රතිකාර කිරීම ඉතාමත්ම අත්‍යවශ්‍ය වෙනවා. සමීක්ෂණලින් හොයාගෙන තියෙනවා දීර්ඝ කාලිනව මේ ස්වංවින්දනය කිරීම නිසා කිසිම බලපෑමක් නැති බව මේ ශිෂ්‍යය ඇද වෙන්නට. ඉතින් ඔබ දිනපතා ස්වංගින්දනය කරන පුද්ගලෙක් නම් ඒක පාලනය කරගන්න උත්සාහ කරන්න. නමුත්
මෙහි බලපෑමක් නැති බවයි සඳහන් වෙන්නේ. නමුත් ඔබ අස්වාභාවික ලෙස ස්වංගින්දිනේ කරන ඔබ හරියට ස්වංගින්දිනේ කරන්න දන්නේ නැත්නම් ඔබ අධික ලෙස ප්‍රෙෂර් එකක් දෙනවා සමහරලාට ඔබ ශිෂ්‍යයට ප්‍රහාරෙල්ල කරනවා සමහරලාට ඒක අධික ලෙස පීඩන එකට ලක් කරනවා මේ වගේ දේවල් මේ ශිෂ්‍යයෙන් ඩැමේජ් වෙන්න සහ දීර්ඝ කාලිනම මේ මයික්‍රෝ ට්‍රෝමා සිද්ධ වීම තුළ මේ ෆයිබ්‍රස් ටිෂු ෆෝම් වෙලා ඔයාගේ ශිෂ්‍යය ඇදවීමකට බලපාන්න පුළුවන්. ඒ නිසා ස්වංගින්දිනේ කරනකොට ශිෂ්‍යයට කාරුණික වීම ඉතාමත්ම අවශ්‍ය වෙනවා. අධික ලෙස තලාපෙලා මේ ශිෂ්‍යයෙන් ස්වංගින්දිනේ කිරීම තුළ වාඩ දීර්ඝ කාලිනම මේක නැමීමකට ලැක්වීමේ දැඩි අවධානමක් තියෙන බව අමතක කරන්න එපා ස්වංගින්දිනේ කරන වෙලාවට. ඒ වගේම තමයි විශේෂයෙන් ඔබ වයසට යනවත් එක්කම සමානව ඔබ අවුරුදු 45 50 ලඟ වෙනකොට මේ වයසට යාමත් එක්ක මේ ශිෂ්‍යය නැමීමකට ලක්වීම ස්වාභාවිකයි. නමුත් මේක ඇංගල් එක මම අර කිව්වා වගේ අංශක 60කට වඩා වැඩි ගුරු කිව්වොත් මේකට ඔබ ලිංගික එකතු වෙද්දී ඒක ඔබට බාධා වන්න අනිවාර්යයෙන්ම වෛද්‍ය ප්‍රතිකාර ලබා ගැනීම ඉතාමත්ම අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි සමහර ජානමය පසුබිමක් තියෙන පුළුවන්. ඒ වගේම සමහර කනෙක්ටිව් ටිෂුස් වල තියෙන ඩිසෝඩර්ස් බලපාන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන් දියවැඩියාව සහ ප්‍රෙෂර් එක පාලනය නොවීම තුළ මේ වගේ සර්වාංග රෝග ඔයාගේ මේ පිරිමියගේ ඇදවීමකට බලපෑම් කරන්න පුළුවන්. මේ පයිරෝනිස් ඩිසීස් එහෙම නැත්නම් මේ ශිෂ්‍යය ඇදවීමේ රෝගය ස්ටේජස් දෙකකින් අපිට හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන්ම මේ ඇකියුට් ෆේස් එක මේ ඇකියුට් ස්ටේජ් එකේදී මාස 12ක් මාස 18ක් කියන්නේ අවුරුද්දක් අවුරුදු එකමාර කාලයක් යනවා මේ ස්ටේජ් එක ෆුල් ඩෙවලොප් වෙන්න. මේදී විශේෂයෙන්ම ඔබගේ පිරිමියන් ආශ්‍රිතව මේ ප්ලාක් එක නිර්මාණය වෙන්න පටන් ගන්නකොට පොඩි පොඩි මයික්‍රෝ ප්ලාක්ස් මේ ශිෂ්‍යයේ තියෙන මේ ටියුනිකා ඇල්බුජීනියා කියන මේ ෆයිබ්‍රස් ලේයර් එකේ නිෂ්පාදනය වෙන්න පටන් ගන්නවා. කාලෙත් එක්ක මේ මයික්‍රෝ ප්ලාක්ස් එකතු වෙලා ලොකු එක ප්ලාක් එකක් හදලා ඒක ලම්ප් එකක් වගේ පොඩි ගැටිත්තක් වගේ මේ ක්‍රොනික් ස්ටේජ් එකේ එහෙම නැත්නම් මේ ස්ටේබල් ස්ටේජ් එකේ අපිට දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම කිව්වොත් මේ ඇකියුට් ස්ටේජ් එකේ ඔබට වේදනාව වෙන නිසා සහ මේ ප්ලාක් එක දිගින් දිගටම තිබුණොත් මේක ශිෂ්‍යයෙන් නැමීමකට බලපාන නිසා විශේෂයෙන්ම වෛද්‍යවරු මේ මුල් අවස්ථාවේ මේ NSAIDs අපි කියන නන් ස්ටෙරොයිඩල් ඇන්ටි ඉන්ෆ්ලමේටරි ඩ්‍රග්ස් ඇදියට මේ ඩයික්ලොනෙක් සෝඩියම් වගේ බෙහෙතක් එහෙම නැත්නම් බ්‍රූෆන් වගේ බෙහෙතක් ඔයාට ලබා දෙනවා මේ ඉන්ෆ්ලමේෂන් එක කන්ට්‍රෝල් කරන්නට. ඒ වගේම තමයි මේ ෂොක් වේව් තෙරපි එක මාර්ගෙමුත් මේ ෆයිබ්‍රස් ස්කා එක ප්‍රෝග්‍රෙස් වෙන එක වළක්වන්නට පුළුවන්. ඒ වගේම තමයි මේ CoQ10 කියන ටැබ්ලට් එක භාවිතා කරලා මේ ස්කා ප්‍රෝග්‍රෙෂන් එක ඉතාමත්ම අවම කරන්න පුළුවන් බවයි සමීක්ෂණ වලින් හොයාගන්න තියෙන්නේ. ඒ වගේම ඊට අමතරව විටමින් ඊ වඩ පුළුවන් විටමින් ඊ කැප්සියුල් එකක් අරගෙන කැප්සියුල් එක කපලා ඒකේ තියෙන ඔයිල් එක මේ පෙරෝනිස් ඩිසීස් කියන රෝගය ඇති වීගෙන එනවා නම් අනිවාර්යයෙන්ම ඒ ගැටිත් ආශ්‍රිතව ඒ නැමීම ඇති වෙන තැන ඒ නැමීමට විරුද්ධ දිශාවට මේ ඔයිල් එක දිනපතා ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. මේකත් හොඳ තෙරපි එකක් බවයි හොයාගෙන තියෙන මේ විටමින් ඊ විශේෂයෙන්ම අපේ හමාරා මේ ෆයිබ්‍රස් කායකට ගමන් කරලා මේ කොලජන් ෆෝමේෂන් එක අඩු කරලා මේ ටිෂු එක රීමෝඩල් කරන බව හොයාගෙන තියෙනවා. මේ බෙන්ඩ් එක අඩු කරන්න මුල් අවස්ථාවේ හෙල්ප්ෆුල් වෙන බව හොයාගෙන තියෙනවා. මේ ක්‍රොනික් ස්ටේජ් එකට ආපුවම විශේෂයෙන්ම අවුරුදු එකමාරක් දෙකක් ගියාට පස්සේ ඔබට සර්ජිකල් ඔප්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක ඔපරේෂන් එකක් මාර්ගෙන් ඉවත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ නන් සර්ජිකල් ට්‍රීට්මන්ට් පැත්තට විශේෂයෙන්ම මේ ෂොක් වේව් ට්‍රීට්මන්ට් එක ඔබට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි ෂොක් වේව් ට්‍රීට්මන්ට් එක තවත් එන්හාන්ස් කරලා ඉලෙක්ට්‍රෝ මැග්නටික් ට්‍රාන්ස්ඩක්ෂන් ට්‍රීට්මන්ට් එකක්. ඒ වගේම මේ නැනෝ වී ට්‍රීට්මන්ට් එක ගැන මේ අවස්ථාවේ මම ඔයාලට ඉතාමත්ම සුළු වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට කලින් මම තව දෙයක් සඳහන් කරන්න. මේ ශිෂ්‍යය ඇදවීමකට ලක් වුණොත් ඔයාලට පුළුවන් වැකියුම් පම්ප් එකක් හරි එහෙම නැත්නම් මේ එක්ස්ටෙන්ඩ් එකක් හරි පාවිච්චි කරලා මේ ඇදවෙන ශිෂ්‍යය කෙලින් විදියට තියාගන්න. විශේෂයෙන්ම මේ වැකියුම් පම්ප් එකක් භාවිතාව සම්බන්ධව මම මගේ සති කිහිපයකට කලින් කරපු වීඩියෝ එකකින් අපි කතා කරා. ඔයාලට ඔබට පුළුවන් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඉතින් මේ වැකියුම් පම්ප් එක හෙල්ප්ෆුල් වෙනවා මේ ක්‍රොනික් ස්ටේජ් එකේ ඔයාගේ මේ ශිෂ්‍යය ඇදවෙන එක වළක්වන්න. මොකද ඒක උදව් කරනවා ශිෂ්‍යය ප්‍රාණවත් වුණාම ඒ ටියුබ් එක ඇස්සේ ස්ට්‍රේට් සහ ස්ට්‍රොං තියාගන්න. ඒ වගේම මේ එක්ස්ටෙන්ඩ් එක විනාඩි 30ක් විනාඩි 60ක් සමහරවිට පැය එකමාරක් දක්වා පවත්වා ගැනීම තුළ ඔයාගේ මේ ඇදවෙන ශිෂ්‍යය කෙලින් කරන්න පුළුවන් බවයි හොයාගෙන තියෙන්නේ. මේක දීර්ඝකාලීන භාවිතා කිරීම තුළ හොඳ ප්‍රතිඵල ඔබට ලබා ගන්න පුළුවන්. මේ ලෝ ඉන්ටෙන්සිටි ෂොක් වේ භාවිතා කිරීම තුළ මේ ප්ලාක්ස් ඩීජෙනරේට් වෙලා මේ ප්ලාක්ස්
කැඩිලා ඒ වගේම මේ කැල්සියම් තැම්පත් වෙලා තියෙනවා මේ කැල්සියම් උත් ඉවත් වෙලා මේකට හොඳ බ්ලඩ් ෆ්ලෝ එකක් දීලා මේ ශිෂ්ණය එයාස්ටිතව ප්‍රාණවත් වීමක් ඒ වගේ හොඳ ලේ සැපයීමක් ගේන්න මේ ශක්තිය තෙරපි එක වැදගත් වෙන බව හොයාගන්න තියෙනවා ඒ වගේම තවදුරටත් මේ ඉලෙක්ට්‍රොමැග්නටික් ට්‍රාන්ස්ඩක්ෂන් ට්‍රීට්මන්ට් විශේෂයෙන් ශිෂ්ණය උඩින් මැග්නටික් වේවයක් අරන් දීලා ඒකෙන් විශේෂයෙන්ම මේ ප්ලාක් එක කඩන්න මේ කොලජන් ටිෂු එක බ්‍රේක් ඩවුන් කරන්න මේ ඉලෙක්ට්‍රොමැග්නටික් ට්‍රීට්මන්ට් එක වැදගත් වෙන බවයි හොයාගන්න තියෙන්නේ ඉතින් මෙතනින් එහාට ගිහිල්ලා තවදුරටත් මේ නැනෝ වී තාක්ෂණයේ මාර්ගෙන් ඔබ ආග්‍රහණය කරන වෝටර් වේප් එකක් මාර්ගෙන් මේ ඇඟේ ප්‍රෝටීන්ස් නැවත රීකන්ස්ට්‍රක්ට් කරන්න වැදගත් වෙනවා කියලා හොයාගන්න තියෙනවා ශිෂ්ණේ මේ තියෙන කර්වේච් එක අඩු කරන්නත් මේ නැනෝ වී තාක්ෂණය හෙල්ප්ෆුල් වෙන බවයි හොයාගන්න තියෙනවා ඒ වගේම මෙතනින් එහාට ගිහිල්ලා ඔපරේෂන් කරන්නට කලින් ඔයාලට පුළුවන් ඉන්ජෙක්ෂන් මාර්ගෙන් මේ හැදෙන කොලජන් ටිෂු මේ ෆයිබ්‍රස් කායක අඩු කරගන්න මේදී විශේෂයෙන්ම මේ ශිෂ්ණේ මේ ස්ථානවලට කොලජනේස් ඉන්ජෙක්ෂන් එකක් අපි කියන්නේ කොලජන් කඩන එන්සයිම් එක කොලජනේස් එන්සයිම් එක ඉන්ජෙක්ෂන් නෑ මාර්ගෙන් මෙතන ලබා දෙනවා මේ කොලජනේස් එන්සයිම් එක ඉන්ජෙක්ට් කරනට අමතරව තව ඉන්ටර්ෆෙරොන් ඇල්ෆා 2b කියන ඉන්ජෙක්ෂන් එකක් භාවිතා කරනවා යූරොලොජිස්ට්ලා විසින් මේ වගේ හાર્ට් ලම්ප් එකක් මේ ක්‍රොනික ස්ටේජ් එකේ හොයාගත්තට පස්සේ මේ ඇද වෙච්ච ශිෂ්ණය තුල ඒ වගේම ඔබට වෙරපමිල් කියන ඖෂධය භාවිතා කරන්නත් පුළුවන් මේක නන් සර්ජිකල් ට්‍රීට් කරන ඇතරම මේක ඔපරේෂන් එකක් දක්වා ගොඩාක් ඇංගල් එක වැඩි විලක වෙච්ච එක ගොඩාක් වැඩි විලා මේ මෙඩිකල් ට්‍රීට්මන්ට්ස් තෙරපිස් වෙල් වුණොත් අපිට මේ ලම්ප් එක එක්සයිස් කරලා ඒ කියන්නේ කැල කපලා අයින් කරලා එතන ඩ්‍රාෆ්ට් කිරීම මාර්ගෙනුත් මේ පිරිමියක මේ ශිෂ්ණය හරියාකාරව කෙලින් කිරීමේ හැකියාව තියෙන බව අමතක කරන්න එපා. ඉතින් මේ වගේ සර්ජිකල් ඇන්ඩ් නන් සර්ජිකල් ට්‍රීට්මන්ට් ප්ලෑන්ස් ගොඩාක් තියෙනවා ඔයාගේ මේ ශිෂ්ණය ඇදවීමකට ලක් වෙලා තියෙනවා මේ කර්වේච් එක ඇබ්නෝමලි ඉන්ක්‍රීස් වෙලා තියෙනවා. ඔබගේ ශිෂ්ණයේ බේස් එක මේ පාදමේ ඉඳලා අපිට පුළුවන් මෙහෙම ඉරක් ගහන්න මේකට කියනවා අපි ඒ ලයින් කියලා. මේ ලයින් එක දිගටම ගමන් කරනකොට අපගේ ශිෂ්ණයේ මුද්‍රා පිට කරන ස්ථානයේ තියෙන විවරයේ සිට අපි තවත් ලයින් එකක් ගහවොත් මේ ලයින් දෙක කැපෙන්නට මේකට කියන්න පුළුවන් B ලයින් එක කියලා. ඉතින් මේ A ලයින් එක සහ B ලයින් එක ක්‍රොස් වෙන තැන තියෙන ඇංගල් එකට තමයි අපි කියන්නේ සාමාන්‍ය පිරිමියන්ගේ ඇංගල් එක කියලා. ෆෝන් එකේ ඔයාලා Google Play Store හරි Apple Store එකට ගියොත් ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න මේ ප්‍රොට්‍රැක්ට් ඇප් එක හරි එහෙම නැත්නම් ගෝනියෝමීටර් ඇප් එක හරි. මේ ඇප් එක මාර්ගෙන් ඔයාලට පුළුවන් ඔයාගේ ශිෂ්ණයේ කර්වේච් එක මැනගන්න ඇප් එක ඕපන් කරලා මේ විදිහට ඔයාලට පුළුවන් මේක එහාට මෙහාට වෙනස් කරලා මේ ඇංගල් එක හරියටම තීරණය කරගන්න මම අර කලින් කියපු විදිහට ඒ ලයින් එක විදිහට ඔයාලට පුළුවන් මේ විදිහට මේකේ පාදම පෙන්වන්න ඒ වගේම B ලයින් එක හැටියට මේ විදිහට ඔයාලට ඇංගල් එක ඔයාගේ ඇඟිල්ලෙන් වෙනස් කරලා ඉවරලා හොයාගන්න පුළුවන් ඒ වගේම තමයි මේ ඇප් එකේ කැමරා එකකුත් තියෙනවා මේ කැමරා එක ඔන් කරගත්තොත් කැමරා එක මාර්ගෙන් පුළුවන් ඔයාලට පහසුවෙන්ම මේ ඇංගල් එක මෙෂර් කරගන්න මම හිතනවා අද වීඩියෝකේ විශේෂයෙන්ම මේ ශිෂ්ණයේ ඇදවීම සම්බන්ධව අපි කරපු කතිකාවතෙන් ඔයා ලොකු දැනුමක් ලබා ගත්තයි කියලා. ලංකාවේ ගොඩාක් මේ වගේ මෙඩිකල් YouTube channels වල මේ පිරිමියගේ ඇදවීම සම්බන්ධව කතා බහ කරලා තියෙනවා ගොඩාක් අඩු. ඒ නිසාම ගොඩක් දෙනෙකුට සිංහලෙන් හරියාකාරව මේ විදිහට මෙඩිකල් knowledge එක දෙන වීඩියෝ එකක් අපිට හරියට දක්න ලැබුණ නැති නිසාම අපි තීරණය කරා ඔයාලට මේ දැනුමෙන් සන්නද්ධ කරනවායි කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් වැදගත් දෙයක් ඉගෙන ගන්න නොදන්න දෙයක් ඉගෙන ගන්න අනිවාර්යෙන් වීඩියෝ ෂෙයා කරලා ඔබගේ අනිත් අයවත් දැනුවත් කරන්නයි කියලා. ඉතින් මම ආදරේ ඉල්ලා සිටිනවා. ඒ වගේම තමයි වීඩියෝට කමෙන්ට් කරන්න. ලබන සතියේ මේ වගේ ලස්සන වීඩියෝයක් අරන් මම ඔයාලව හම්බෙන්නට එනවා. එහෙනම් පරිස්සමෙන් ඉන්න. බොහොම ස්තුතියි. Computer solutions for all your computer needs. We deliver island-wide.